බැංකු අංශය තුළින් උපාධියක් ලබා ගැනීමේ මහඟු අවස්ථා. ඔබ IAPF හෝ DBF දැනට සමත් නැත්නම් Higher Diploma in Banking and Finance, බැංකු සහ මූල්‍ය පිළිබඳ උසස් ඩිප්ලෝමා පාඨමාලා. මෙම පාඨමාලාව හැදෑරීම අප මෙම වර්ෂයේ සිට ආරම්භ කිරීමට අදහස් කර ඇත. ඍතු දිනවල සිංහල මාධ්‍යයෙන් ඔන්ලයින් හෝ ෆිසිකල් 3 මසක් තුළ විෂයන් 4ම ඔබ වෙත අධ්‍යයනය කිරීමට අපි අවස්ථාව සලසා දෙමු. Central Banking and Monetary Policy, Law relating to Banking and Practice of Banking, Credit Management, Strategic Leadership. මෙම විෂයන් 4ටම ඔන්ලයින් හෝ ෆිසිකල් දේශන පවත්වන අප මධ්‍යම පළාතේ එකම අනුමත ආයතනය වූ IFB College මෙම පාඨමාලාව හැදෑරීමට සියලුම කටයුතු අපි සූදානම් කොට ඇත. මෙම පාඨමාලාව හැදෑරීමෙන් ඔබට ලැබෙන මහඟු අවස්ථාව, ඔබ යම් අන්දමකින් Higher Diploma in Banking and Finance මෙම සුදුසුකම ලබා ගතහොත් එය උපාධි තත්ත්වයේ සුදුසුකමක් බැවින් ඔබට ඍජුව ලංකාවේ අනුමත ඕනෑම විශ්වවිද්‍යාලයක MBA උපාධිය සඳහා ලියාපදිංචි වීමට හැකියාව ඇති අතර ඔබට මෙය ගෞරව උපාධියක් ලෙස වසරක කාලයකින් අධ්‍යයනය සම්පූර්ණ කර ගැනීමටද හැකියාව ඇත. එම උපාධිය ලබා ගැනීමට හැකියාව ලැබෙනුයේ එංගලන්තයේ නොතම්බ්‍රියා විශ්වවිද්‍යාලය තුළිනි. මෙවැනි හැකියාවක් ලබා ගැනීමට ඇති එකම සුදුසුකම Higher Diploma in Banking and Finance. එම උපාධිය එම ඩිප්ලෝමාව හැදෑරීමයි. එම ඩිප්ලෝමාවේ පළමු විෂයන් අතර මෙම වන අතර මෙම විෂයන් හතර හැදෑරීමෙන් පසු ඊළඟ වසරේ සිට අපි දෙවන කොටසද ඔබට විෂයන් හැදෑරීමට අවස්ථාව දෙනු ඇත. IFB College 08 1 222 81 83 077 30 90 764. Number 5 Mulgama Road, Kandy. ශිෂ්‍යයින් 11,000කට ආසන්න ප්‍රමාණයක් නිර්මාණය කළ පහසුකම් ලබා දුන් මධ්‍යම පළාත් අධ්‍යාපනික බැංකු ආයතනය IFB College. Thank you.